අපේ ඊට මෙන්න සබ්ජෙක්ට් එකට දාලා අපි කතා කරන question series එකේ question set 45 තමයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මෙතනත් අපිට බලා ගන්න හම්බෙන්නේ කලින් scenario එකමයි. ඊළඟට අපේ පළවෙනි ප්‍රශ්නේ කියොත් එහෙම පළවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ teacher subject කියන table එක හදා ගන්න කියලා අපිට මෙන්න දීලා තියෙන teachers පාවිච්චි කරලා ඒ වගේ මේකට DDL queries පාවිච්චි කරන එකයි ඒගොල්ලෝ කියලා තියෙනවා. මේකට අපිට mysql command line එක පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මම මේක මේ open කර ගන්නවා. ඊට අපිට දැන් password එක දෙන්න කියලා password එක මම නියත් කර ගන්නවා. ඒ password එක දුන්න පස්සේ අපිට command line එකට access ලැබෙනවා. ඊළඟට අපිට කියලා තිබ්බ විදිහට අපි අපේ teacher subject කියන table එක හදාගමු. ඒකට අදාළ query එක මම මේක ඉහළ ගන්නවා. මම තියෙන්නේ අපේ teacher subject කියන table එක හදා ගන්න අදාළ query එක. මේකදී අපි create table if not exist කියලා අපේ table name එක දීලා තිනවා database එකත් එක්කම. ඊළඟට අපි අපේ column names ටික දීලා තිනවා subject id සහ teacher id කියන එක. ඒ වගේම int not now කියන එක විදිහට තමයි අපි හදාගෙන තියෙන්නේ. ඊළඟට අපිට මෙතනදී කියලා තියෙනවා ඔයා foreign keys කරගන්න කියලා. අපි table එක key එක foreign key කරගන්න DL ගුලි පාවිච්චි කරන්නේ ඉස්සල්ලාම foreign key කියන keyword එක පාවිච්චි කරලා ඊළඟට කියන්න ඕනේ අපේ table එකේ මොන column එකද අපි foreign කරන්න යන්නේ කියලා. අර ඉනිකේදී අපි subject id එක තමයි foreign කරන්නේ. ඊළඟට අපි references කියලා අපි reference කරන table එක සහ table එකේ column එක මෙතනින් දෙන්න ඕනේ. ඒ විදිහට අපි subject id එක foreign කරගෙන තිනවා. ඊළඟට අපි teacher id එකත් ඒ විදිහටම foreign කරගෙන තිනවා අපේ teacher table එකත් එක්ක. මේ විදිහට තමයි අපේ පළවෙනි ප්‍රශ්නෙට උත්තරේ බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට මේක execute කරගමු. මේක execute කරගත්තාම මේක success වෙනවා කරන බලා ගන්න පුළුවන්. අපි ඊළඟට අපේ Hades skills software එක open කරගෙන බලමු අපේ මේ table එක create වෙලා තියෙන්නේ කියලා. මම මේ විදිහට අපේ Hades skills software එක open කරගත්තා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ teacher table එක මේකට add වෙලා තියෙනවා. ඊළඟට අපේ දෙවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙන්නේ column එක add කරන්නලු id කියලා අපේ මේ teacher has subject කියන table එකට ඊට අමතරව ඒක primary key එකක් සහ auto increment කරන්න කියලාත් ඒගොල්ලෝ මෙතනදී මේකට කියලා තියෙනවා. අපි ඊළඟට බලමු ඒකට අදාළ query එක අපි කොහොමද හදාගන්න කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන query එක අපි මෙතනදී order table කියන එක පාවිච්චි කරන්න තියෙනවා. ඊළඟට අපේ table එක මෙතනින් දීලා තියෙනවා. අපි මේ all table කියන එක පාවිච්චි කරනවා අපේ table එක rename කරද්දී modify කරද්දී වගේ දේවල් කරද්දී අපිට මෙතනදී table එක modify කරගැනීම වගේ තාක් කරලා තියෙන නිසා අපි මේ විදිහට all table කියලා අපේ table එක දෙවිදිහට select කරගෙන තියෙනවා. ඊළඟට අපි කියලා තියෙනවා add කියලා අපිට මෙතනද add කරන්න ඕනේ column name එක දෙන්න ඕනේ. මෙතන ඉඳන් id කියන එක. ඊළඟට අපේ මේ column එකේ attributes ඒ කියන්නේ ප්‍රයෝගයේ තියෙන ගුණාංග මේ විදිහට int එකක් වෙන්න ඕනේ. ඒ වගේම not null සහ auto element වෙන්නත් ඕනේ. ඒ වගේම primary key එකක් වෙන්නත් ඕනේ. මේ විදිහට දීලා අපි මේක run කරගන්නවා. මේක run කරගත්තට පස්සේ බලන්න බලා ගන්න පුළුවන් ඒකත් execute වෙනවා. අපි ඊළඟට අපේ Hades skills software එකට ගිහින් බලමු මේක add වෙලාද තියෙන්නේ කියලා. මේක තමයි අපේ Hades skills software එකට ගිහිල්ලා අපේ teacher subject table එක ඊට පස්සේ බලන්න බලා ගන්න පුළුවන් id කියන column එක අපේ table එකට add වෙලා තියෙනවා. ඒ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නේ උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟ තුන්වෙනි ප්‍රශ්නේ කියොත් එහෙම ඒකෙදී අපිට කියලා තියෙන්නේ අපේ student dash subject කියන table එක හදාගන්න කියලා. ඒකෙදී අපිට තියෙන්නේ columns දෙකක්. ඒ තමයි subject id සහ student id කියලා කියන්නේ. ඒ වගේම මේ දෙකම int වෙන්න ඕනේ. ඊට අමතරව ඒවා අපේ subject සහ student කියන tables දෙකේ columns එක foreign වෙන්නත් ඕනේ. අපි ඊළඟට බලමු ඒකට අදාළ query එක අපි කොහොමද හදාගන්න කියලා. මේ තියෙන අපි ඒකට පාවිච්චි කරන query එක මේකෙදී අපි කලින් වගේම create table if not exist කියලා අපේ table name එක දෙනවා හදාගන්න ඕනේ. ඊළඟට අපි යෝගේ column ටික දෙන්න ඕනේ. මේකෙදී නම් subject id සහ student id කියන එක ඒ වගේ attributes ගන්න මෙතනින් තියෙනවා int not now කියන ඒවා. ඊළඟට අපි මේක foreign කරන්න ඕනේ. ඒක නිසා foreign key කියන keyword එක පාවිච්චි කරලා අපේ table එකේ id එක දීලා reference table එක සහ ඒ ids මෙතනින් දීලා තියෙනවා. මේ විදිහට තමයි අපේ student dash subject table එක හදාගන්න දාලා query එක බලා ගන්න නම් වෙන්නේ. අපි මේක execute කරගමු. මේ විදිහට execute කරගත්තට පස්සේ අපිට අපේ ADU software එකට ගිහිල්ලා මේක refresh කරගත්තට පස්සේ වුණා බලා ගන්න පුළුවන්. අපේ student dash subject කියන table එක මේ විදිහට add වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නේ අදාළ උත්තරය අපිට බලා ගන්න නම් වෙන්නේ. ඊළඟට අපේ හතරවෙනි ප්‍රශ්නේ කියොත් එහෙම ඒකදී අපිට කියලා තියෙන්නේ අපි මේ හදාගත්ත table එකට id එක add කරගන්නලු. ඒ වගේම මේක අත්‍යවශ්‍යයි සහ ඒක primary key එකක් සහ auto increment එකක් වෙන්න ඕනේ කියලාත් මේකදී අපිට කියලා තියෙනවා. අපි ඊට බලමු ඒකට දාලා පොඩි අපි මොකද හදාගෙන තියෙන්නේ කියලා. අපි කලින් වගේම all the table කියන එක පාවිච්චි කරලා අපේ table එක මේ විදිහට select කරගෙන තිනවා. ඊළඟට අපි add කියන keyword එක පාවිච්චි කරලා අපිට add කරන්න ඕනේ column එකේ name එක දීලා තිනවා. ඊළඟට ඒකේ attributes වේදෙන දීලා තියෙනවා. අපි මේක වේදෙන run කරගමු. ඊට පස්සේ අපි අපේ Hades skills software එකට ගිහිල්ලා මේක refresh කරගෙන බලමු ඒක add වෙලා තියෙන්නේ කියලා. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ table එකට මේ id කියන එක add වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ question set 45 වලට දාන ප්‍රශ්නවලට උත්තර ටික බලා ගන්න නම් වෙන්නේ. අපි question set 46 එකත් එක්ක ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.